Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. යාළුවනේ ඉතින් මගේ අලුත් වීඩියෝ එකකින් අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ කොහොමද ප්‍රොෆෙෂනල් ක්‍රියේටිව් software එකක් වන Affinity Graphic Design software application එක ඔයාගේ device එකට කිසිම ප්‍රශ්නයක් නැතුව පහසුවෙන්ම install කරගන්නේ. ඒ වගේම තමයි මේ Affinity application එක free download කරගැනීමේ හැකියාවද ඇත. ඉතින් මෙවැනි දේවල් අද වීඩියෝ එකෙන් දැනගමු. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන search tab එකේ type කරලා search කරගන්න Affinity කියලා. ඊට පස්සේ මේන search result වල මේ උඩම තියෙන Affinity Studio site එක ඕපන් කරගන්න. ඊට පස්සේ මේ ඕපන් වෙන Affinity Studio site එකේ ඔයා මුලින්ම sign up වෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාට Canva account එකක් තියෙනවා නම් ඔයාට මේ site එකේ පහසුවෙන්ම sign up වෙන්නත් පුළුවන්. ඉතින් ඔයා sign up වෙන්න මේ යට තියෙන sign up to download click කරන්න. ඉතින් මේන tab එකේ ඔයාට කැමති account එකක් select කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් continue with Google select කරගන්නවා. මොකද මට Canva account එකක් තියෙනවා. ඉතින් මේ විදිහට sign up වුණාට පස්සේ ඔයාට මේ Affinity application එක download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකට ඔයා use කරන්නේ Mac OS නම් download for Mac OS select කරගන්න. ඒ වගේම තමයි ඔයා use කරන්නේ Windows නම් download for Windows මේ විදිහට click කරන්න. ඊට පස්සේ මේන option වලින් මේ උඩම තියෙන Windows Intel AMD select කරගන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ Affinity setup එක මේ විදිහට download වෙනවා. ඊට පස්සේ ඔයා මේ download වුණ Affinity setup එක open කරගන්න. යාළුවනේ ඉතින් මේ වගේ error එකක් ආවොත් ඔයා බය වෙන්න එපා. මේ software එකේ කිසිම virus එකක් නැහැ. ඒ වගේම තමයි ඔයාගේ device එකට කිසිම හානියක් වෙන්නේ නැහැ මේ software එක install කරා කියලා. ඉතින් මේ වගේ error එකක් ආවොත් ඔයා continue දෙන්න. ඊට පස්සේ install දෙන්න. ඊට පස්සේ මේන ටැබ් එකේ ඔයා login or sign up දෙන්න. ඉතින් යාළුවනේ මේ license activation fail යටතේ the system time does not match server time කියලා මේ විදිහට error එකක් ආවොත් ඔයා මේ ටැබ් එක close කරගෙන task bar එකේ මේ යට තියෙන date එක උඩ right click ඔබලා එන මේ ටැබ් එකේ adjust date time select කරගන්න. ඊට පස්සේ මේන date and time setting ටැබ් එකේ මෙතන තියෙන set time automatically option එක off වෙලා තියෙනවා නම් on කරගන්න. ඒ වගේම තමයි on වෙලා තියෙනවා නම් off කරලා on කරගන්න. ඊට පස්සේ මේ tab එක minimize කරගෙන නැවත login or sign up දෙන්න. ඊට පස්සේ continue දෙන්න. ඊට පස්සේ open Affinity click කරලා Affinity application එක open කරගන්න. යාළුවනේ ඉතින් මේ වීඩියෝ එක බලන ඔයත් මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් දැම්ම පහලින් තියෙන subscribe button එක press කරන්න අමතක කරන්න එපා. ඊට පස්සේ මේන tab එකේ ඔයාට ඕන නම් මේ tutorial බලන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට skip කරගන්න. ඊට පස්සේ continue දෙන්න. ඒ වගේම තමයි මේ watch tutorial හරහා ඔයාට මේ Affinity application එක use කරන්නේ කොහොමද basic knowledge එක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් start creating දීලා ඔයාට පහසුවෙන්ම මේ application එක use කරගැනීමේ හැකියාව තියෙනවා. මේ විදිහට. ඉතින් මේ Affinity application එක හරහා ඔයාට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ Affinity application එකෙනුත් සරලවම Adobe Photoshop use කරලා කරන graphic design වගේ වැඩ පහසුවෙන්ම කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ application දෙකේ තියෙන වෙනස තමයි මේ Affinity software එක සම්පූර්ණයෙන්ම free download කරගැනීමේ හැකියාව තියෙනවා official website එක හරහා.
ඉතින් මේ වීඩියෝ එක ස්කිප් නොකර අන්තිම වෙනකම් බැලුවා නම් ඔයාටත් පහසුවෙන්ම කිසිම ප්‍රශ්නයක් නොමැතිව මේ Affinity ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් මිස්ටර් ගෙමි YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමා එහා පැත්තෙන් තියෙන bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ මිස්ටර් කෙවින් ස්ටෝරීස්